Hi everyone, welcome to Royce Teacher's YouTube channel. ඔන්න අදත් මම ඔයාලට අලුත් වාක්‍ය රටාවක් උපයෝගී කරගෙන ඉංග්‍රීසි කතාව පුහුණු කරවන්නයි යන්නේ. ඉතින් ඔයාලා මගෙත් එක්ක දිගටම හිටියානම් ඔයාලා දන්නවා මම හැමදාම ඔයාලට කියලා දුන්නේ නැත්නම් ඔයාලව පුහුණු කළේ ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගෙන කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා. එහෙම නැත්නම් අපි වාක්‍ය ටිකක් කටපාඩම් කරගෙන ඉංග්‍රීසි කතා කරන්න ගියොත් අපි දන්නේ ඒ පාඩම් කරගත්ත වාක්‍ය ටික විතරයි. ඉන් එහාට දෙයක් කතා කරන්න දන්නේ නැහැ. ඉතින් ඇත්තට මේක හරිම අසාර්ථකයි. ඉතින් මට ඕන ඕගලන්ට පුහුණු කරන්න. ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න. ඉතින් තාමගේ channel එක subscribe කළේ නැත්නම් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලලා හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. එතකොට අද මම ඕගලන්ට කියලා දෙන්න යන්නේ අපි නොකරෙමු. අපි එක නොකියයිමු. අපි එහෙ නොයයිමු. අන්න ඔය වගේ දෙයක් කියන්න වුණොත් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. එතකොට මගේ කලින් වීඩියෝස් වලින් මම ඔයාලට කියලා දීලා තියෙනවා let's වලට ක්‍රියාපදයක් දාලා අපි කොහොමද වාක්‍යයක් හදන්නේ කියලා. Let's go. අපි යමු. Let's eat something. අපි මොන හරි කමු. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා. බැලුවේ නැත්නම් මේ වීඩියෝස් වල තියෙනවා. ඔයගලන් ඒවා බලන්න. Let's hide. අපි හැංගෙමු. අන්න ඒ වගේ. අද කියලා දෙන්න යන්නේ අපි නොයයිමු, නොකරීමු, අපි නොකයිමු. අන්න ඒ වගේ දෙයක් කියන්න. මෙතනදී අපි භාවිතා කරන්නේ let's not. මෙතනදී අපි භාවිතා කරන්නේ let's not. ඊළඟට තමයි අපි ක්‍රියාපදේ යොදන්නේ. let's not එක වර්තමාන කාල ක්‍රියාපදයක් යොදලා තමයි අපි මේ වාක්‍ය හදාගන්නේ. හරි අපිට මෙහෙම කියන්න ඕන වෙනවා. අපි මොකුත් නොකරීමු. අපි මොනවත් නොකරීමු. අපි කියන මුකුත්ම නොකරීමුකෝ අපි. yes එහෙනම් let's not do anything. let's not do anything. අපි මුකුත් නොකරීමු. let's not do anything. අපි මුකුත් නොකරීමු. අපි පාටියකට නොයයිමු. අපි පාටියකට නොයයිමු. එහෙනම් let's not go to the party. let's not go to the party. අපි පාටියකට නොයයිමු. let's not go to the party. මගෙත් එකම කියන්නේ. එතකොට කටට වචන හුරු වෙනවා. ප්‍රොනන්සියේෂන් ඉගෙන ගන්නවා. අපි බොරු නොකියයිමු. බොරු නම් lies. එහෙනම් let's not tell lies. let's not tell lies. අපි බොරු නොකියයිමු. අපි ඇයට උදව් නොකරීමු. අපි ඇයට උදව් නොකරීමු. let's not help her. let's not help her. අපි ඇයට උදව් නොකරීමු. අපි ඒගොල්ලන්ට රෑ කෑමට ආරාධනා නොකරීමු. ආරාධනා කරනට අපි කියන invite. අපි ඔවුන්ට රෑ කෑමට ආරාධනා නොකරීමු. let's not invite them to the for dinner. let's not invite them for dinner. let's not invite. අපි ආරාධනා නොකරීමු. them ඔවුන්ට for dinner. රාත්‍රී ආහාරයට. අපි ළමයව නාවන්න නැතුව ඉමු. අපි ළමයව නාවන්න නැතුව ඉමු. let's not bathe the child. let's not bathe the child. අපි ළමයව නාවන්නේ නැතුව ඉමු. අපි ගහ කපන්න නැතුව ඉමු. එහෙම නැත්නම් අපි ගහ නොකපා ඉමු. කොහොමද කියන්නේ? let's not cut the tree. let's not cut the tree. අපි ගහ නොකපා ඉමු. අපි මුකුත් නොකයිමු. අපි මුකුත්ම නොකයිමු. let's not eat anything. let's not eat anything. අපි මුකුත් නොකයිමු. අපි ඒගොල්ලත් එක්ක තරහ නොවී ඉමු. අපි ඒගොල්ලත් එක්ක තරහ නොවී ඉමු. තරහ වෙනකොට අපි කියනවා get angry. එහෙනම් let's not get angry with them. let's not get angry with them. let's not get angry with them. අපි ඔවුන් එක තරහ නොවී ඉමු. අපි ඒගොල්ලන්ට ඇත්ත නොකියයිමු. අපි කියනවා අපි ඒගොල්ලන්ට ඇත්ත කියන්නේ නැතුව ඉමු. එහෙනම් කොහමද? let's not tell them the truth. let's not tell them the truth. අපි ඔවුන්ට ඇත්ත නොකියයිමු. අපි ඒගොල්ලත් එක්ක රණ්ඩු නොකරීමු. අපි ඒගොල්ලත් එක්ක රණ්ඩු නොකරීමු. let's not fight with them. with කියන්නේ සමග. let's not fight with them. අපි ඒගොල්ලත් එක්ක රණ්ඩු නොකරීමු.
අපි අද සලෝන් එකට නොයා ඉමු. අපි අද සලෝන් එකට නොයා ඉමු. Let's not go to the salon today. Let's not go to the salon today. අද අපි ළමයාව පාසල් නොයවයිමු. අද අපි ළමයාව පාසල් නොයවයිමු. Let's not send යවනට අපි කියනවා send the child to school today. Let's not send the child to school today. අද අපි ළමයාව පාසල් නොයවයිමු. අපි මුදල් නොගෙවයිමු. අපි සල්ලි ගෙවන්න නැතුව ඉමු අපි කියනවා එහෙම. එහෙනම් let's not pay money. Let's not pay money. අපි මුදල් නොගෙවා ඉමු. Let's not pay money. අපි මෙහෙ ඉච්චර වෙලාවක් නොඉඳීමු. ඒ කියන්නේ වැඩි වෙලාවක් අපි මෙහෙ ඉන්නේ නැතුව ඉමු. අපි එහෙම කියන්නේ. එතකොට let's not stay here too long. අපි මෙහෙ වැඩි වෙලාවක් නොඉඳීමු. Let's not stay here too long. අපි මෙහෙ වැඩි වෙලාවක් නොඉඳීමු. අපි ඒ ගැන කරදර නොවීමු. කරදර වෙනකොට අපි කියන bother. අපි ඒ ගැන කරදර නොවීමු. Let's not bother about it. Let's not bother about it. අපි ඒ ගැන කරදර නොවීමු. අද රැට අපි එළියට නොයා ඉමු. අද රැට අපි එළියට නොයා ඉමු. Let's not go out tonight. Let's not go out tonight. අපි අද රැට එළියට නොයා ඉමු. අපි මේ කඩෙන් මුකුත් නොගෙනිමු. අපි මේ කඩෙන් මුකුත් නොගෙනිමු. Let's not buy anything from this shop. Let's not buy anything from this shop. අපි මේ කඩෙන් මුකුත්ම නොගෙනිමු. අපි තනතුරට apply නොකරමු. ඉල්ලුම් නොකරමු. Let's not apply for that job. අපි රැකියාවට ඉල්ලුම් නොකරමු. Let's not apply for that job. බලන්න හරිම ලේසි. අපි නොකරමු කියලා නැත්නම් එහෙම වගේ දෙයක් කියන්න ඕන නම් let's not දැම්ම ක්‍රියාපදේ දැම්මා. බලන්න හරිම ලේසි. ඉතින් මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. වාක්‍ය වලට මේ ක්‍රමයට ඔයාලට කියන්න වෙන දෙයක් තිබුණොත් කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා හිතා ගන්න. ඔයාලට තියෙන සිංහල වචනෙට ඉංග්‍රීසි වචනේ හොයාගන්න විතරයි. ඒකල කට හොඳට ප්‍රැක්ටිස් කරගන්න. එතකොට ඇත්තටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් මේ ටික හොඳට පුරුදු වෙලා ඉන්න මම මේ වගේ තවත් ලෙසන් එකක් අරගෙන ඔයාලව මුණ ගැහෙන්නම්. තාම subscribe කරේ නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. ස්තුතියි.